හරි ඔයාලට මම අද කියලා දෙන්න යන්නේ shashika nisansala මහත්මියගේ නිසංසල සඳක් කියන සින්දුව. වෙනදා වගේම මම ඉස්සෙල්ලා හදාගත්ත ට්‍රැක් එක උඩම ඇඟිලි දුවලා පෙන්නනවා. ඊට පස්සේ කොටසින් කොටස කියලා දෙන්න. හරි සින්දුව යන්නේ මේ විදිහට. මගේ ඩ්‍රම් බීට් එක පොඩ්ඩක් රෝලින් එක අවුල්. හරි ඉස්සලාම කොටස යන්නේ මෙහෙමයි. එහෙම යන්නේ. ඊට පස්සේ එහෙම යන්නේ. දෙවෙනි කොටස. බලමු ආයි. පොඩිම අයත් බලන හින්දා මම මේ විදිහට කියලා දෙන්න හිතුවේ. මෙච්චරයි කියලා දෙන්නේ. ආයෙ බලන්න ඕන නැවත අපහු ගිහලා බලන්න. ඊට පස්සේ තියෙනවා ගාමනි දාමග මගන් ටික හරිනේ. බීට් එක දාලා පොඩ්ඩක් පෙන්නන්නම්. ටෙම්පෝ එක 90ට විතර තියාගමු.
ඔයාලට කෝඩ් එක කියලා දෙන්න. සින්දු යන්නේ කොහොමද කියලා යන විදිය. නිසංසල සඳක් කියද්දී නිසංසල කියද්දී E minor එක එනවා. E minor එක කියන්නේ මේක. මම හිතන්නේ මම කලින් කියලා දුන්නා. E minor එකේ ස්කේල් එක මේ විදිහට යන්නේ. E F sharp G A B C sharp D E. නමුත් මේකේ C sharp එක වදින්නේ නැහැ මේකේ. අනිත් ඉතුරු හැම නෝට් එකක්ම වදිනවා. හරි. නැවත E F sharp G A B C sharp D E. මේක තමයි යන්නේ. හරි. ඊට පස්සේ ඒකේ තියෙන කෝඩ් ටික තමයි E minor නිසංසල කියද්දී E minor නිසංසල සඳක් පැතුම් මල් ගොඩක් කියද්දී D එක සුපෙම්බර කියද්දී B minor එක මෙහෙම B minor හදක් කියනකොට ආයේ D එක D major with නැවතන හැඩක් කියද්දී E minor එක නැවත එච්චරයි ඒ ඉන්ට්‍රෝ එකේ තියෙන්නේ. නැවත බලමු. නිසංසල සඳක් පැතුම් මල් ගොඩක් සුපෙම්බර හදක් ළඟ හිත නැවතිලා හැඩක් E minor එක. හරි. එතකොට කෝඩ් එකක් අහුවෙන හැටි කියලා දෙන්න ඕනද? E G B කියන්නේ E minor. D එක D F sharp A D එක D major. B minor එක ඒකම ඇඟිල්ලක් මෙහාට කරන් ඉඳලා තියෙන D F sharp B D F sharp B B minor. දැන් නැවත ආය ඇඟිල්ලක් මෙහාට ගන්න ඉඳලා තියෙන D D එක මෙහෙම ඇඟිල්ලක් මෙහෙම ගන්න තියෙන්නේ. මෙහෙම ගියොත් B minor මෙහෙට ආවොත් D එක. ඊට පස්සේ E එකට මෙහෙම. ඊගෙන හරි ලේසි. කෝඩ් ටික හරි ලේසි. එතකොට ඒ ටිකේ එහෙම. එතකොට verse එක first verse එක මෙහෙම verse එකෙන් හමු වෙලා කියනකොට E minor එක හමු වෙලා හවස 12 දෙනියේ කියන 12 දෙනියේ 12 කියනකොට B minor එක කුඹුර කියනකොට G G D D B D D D G එක. එතකොට ඔබ කතා කළා කියනකොට ඔයා දන්නා B minor එක දැන් කතා කර රන් මැනිකේ කියනකොට D රන් කියනකොට D මැනිකේ කියා කියනකොට මැනිකේ කියා කියනකොට E minor කියා මට මම මුතු මැනිකේ කියද්දී නැවත G මම මුතු මැනිකේ කියලා අවසාන වෙනකොට E minor එක නුඹට විතරම කියනකොට B minor එක විතරම විතරයි කියනකොට D එක රන් මැනිකේ කියලා අවසන් කරනවා E minor එකේ. හරිනේ කෝඩ් ටික. මේ විදිහට කෝඩ් ටික අහුවෙන්නේ. නැවතත් මම කියන්නද E minor හමු වෙලා අවස 12 දෙනියේ කුඹුර ළඟ ඔබ කතා කළා රන් මැනිකේ කියා මට මම මුතු මැනිකේ නුඹට විතරම විතරයි රන් මැනිකේ. හරි. එහෙමයි යන්නේ. එතකොට මම කියලා දුන්නා. ඊට පස්සේ මේකේ සින්දේ පාර්ට්ස් එක කියලා දෙන්න ඕන නේද? මෙහෙම තියෙනවා. එතන තියෙන කැලල. මම ගිටාර එකෙන්ම කියලා දෙන්නා. මේ කැල්ල ඒ ටික හරි. ඊට පස්සේ වර්ස් එකේ තියෙනවා ගහලා බලමු. G එක sorry G එක
දෙකක් තව කියලා දෙන්න තියෙනවා. verse එකේ parts දෙකක්. මෙහෙම කියලා. ඔයාලට හොඳ ටෝන් එකක් දාලා ගා ගන්න. මම කියලා දෙන්න ඉතින් තියෙන්නේ. මම ටෝන් ගැන හිතන්නේ. ඒක මම හිතනවා අල්ලගත්තා කියලා. ඔයාලා ගහලා බලන්න ඔයාලගේ කනට රහට කොහොමද වැටෙන්නේ කියලා. තව මම ඇත්තෙම කියලා දෙනකොට අර රසට මේ එනකොට රසට දැනෙන අර මෙහෙම කරලා එහෙම ලස්සන කරලා ගහන්නේ නැහැ. ඉතින් මන් ටිකක් ගණන් නිසා මෙහෙම කරනවා. ඔයාලට හුරු වුණාම හොඳට ස්කේල් එක හුරු වුණාම හොඳට සෙල්ලම් කරන්න පුළුවන්. හරි එහෙනම් මම හිතනවා සින්දුව මම කියලා දුන්නා කියලා.